අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනේ 2023 අගෝස්තු 10 වෙනිදා බදාදා දවස මෙන්න මේ තොරතුරු ඊයේ දවසේ මම Twitter එකේ ෂෙයා කරා. breaking news එකක් විදියට Binance shuts down fiat to crypto payment platform. ඊයේ දවසේ market එක suddenly collapse වුණා. මේකට අතරම market drop වෙන්න හේතු තුනක් තිබ්බ එකක් තමයි චීනේ මාකට් එක සම්බන්ධ තොරතුරු විශේෂයෙන්ම රිටේල් සේල්ස් වගේ තොරතුරු. ඊට පස්සේ ඊ දවසේ තව නිවුස් එකක් ආවා Binance එකෙන්. ඒක තමයි මෙන්න මේ නිවුස් එක. Binance shuts down fiat to crypto payment platform එකේ Binance Connect කියලා ඒගොල්ලන්ගේ තිබ්බ ප්‍රෝග්‍රෑම් එකක් fiat money crypto වලට ගේන platform එකක් on ramp එකක් මේක ඒගොල්ලෝ නවත්තන්න ඩිසයිඩ් කර බව ඊයේ දැනුම් දුන්නා. මේකත් එක්ක Binance එක මොන හරි කරොත් මාකට් එක ඇතුලේ ක්‍රිප්ටෝ ස්පේස් එකේ ඒක ඩිරෙක්ට්ලි මාකට් එකට ඉම්පැක්ට් එකක් වෙනවා. මේක මීට කලින් මම කිව්වා මතක නම් ඔයාලට Department of Justice ඇමරිකාවේ DOJ එක Binance එකට ක්‍රිමිනල් charges ගේන්න දෙපාරක් හිතන්නෙත් මේකයි. Binance එකට එවන්නක් සිද්ධ වුණොත් ලෝකේ පුරා ට්‍රේඩර්ස් ලගේ ඉන්වෙස්ටර්ස් ලගේ මිලියන ගණන් නැති වෙනවා. ඇමරිකානු ට්‍රේඩර්ස් ලගෙත් එවැනි විශාල මුදල් ප්‍රමාණයක් නැති වෙන්න chance එකක් තියෙනවා. ඒ නිසා තමයි ඒගොල්ලෝ මේ වෙනකොටත් එවැනි පියවරකට නොයන්නේ. ඉතින් ඊයේ මේ පුංචි වැඩේ මේ Binance shuts down fiat to crypto payment කිව්වා market collapse වුණා. මේකට උඩින් තව රීසන් එකක් ඊයේ තිබ්බ එක තමයි ඩිලිස් කරා tokens තුනක් SRM, SNM සහ Jayanth DeFi protocol එකක් වුණා. Jayanth Finance YFII කියන token එක අගෝස්තු 22 deposits hold වෙනවා. SNM මේ pairs වල Bitcoin සහ BUSD, SRM BUSD සහ YFII USDT. ඉතින් මේක එක මේ tokens වටනවා massive drops වලට එකක් මම හිතන්නේ 22% වටනවා මෙතන සඳහන් වෙනවා. SRM 22 වටනවා, SNM 82% වටනවා, YFII 21%. ඉතින් Binance එකේ delist වෙනවා කියන්නේ විශාල negative news එකක් token එකකට. ඒක නිසා මේවා වටනවා. මේවායේ ripple effect එකට අනිත් ඒවාත් ඒ නිසාම drop වුණා. ඒතරේ Binance එක උසාවියට ඇමරිකාවේ SEC එකට විරුද්ධව ආරක්ෂාව පතා උසාවියට පෙටිෂන් එකක් ඉදිරිපත් කරලා තිනවා. මේ පෙටිෂන් එකේදී SEC එක බලය අභිබවා ඉක්මවා ක්‍රියා කරමින් Binance එකට කරන තාඩන පීඩන වලින් ආරක්ෂාව සඳහා ඉල්ලීමක් කිරීමක් කරලා තිනවා උසාවියෙන්. වගේම එක්සිකියුටිව්ස්ලා 6 දෙනෙක් සීනියර් එක්සිකියුටිව්ස්ලා CC ඇතුළු 6 දෙනෙක් ඇවිත් කරුණු ඉදිරිපත් කිරීම අවශ්‍යයි කියලා තියෙන සඳහන. ඒක senior executives ලා මේ customer funds Binance US සම්බන්ධයෙන් දැනුවත් වීමක් නැහැ. ඒ නිසා එය 6කට නෙවෙයි 4කට සීමා කරන ලෙසත් CC-ව මේ කරුණු දැක්වීම සඳහා ගෙන්වීමෙන් ඉවත් කරන ලෙසත් ඉල්ලීමක් කරලා තියෙනවා. CC ඇමරිකානු භූමියට කකුල තියන්න අධිමදි කරනවා. ඇමරිකානු භූමියට කකුල තිබ්බොත් CC-ව ඇරෙස්ට් වීමේ chance එකක් තියෙනවා කියලා කතාවක් යනවා. ඉතින් එවැනි වාතාවරණයකදී CC-ව මෙවැනි නඩුවක කරුණු දැක්වීම උසාවියේ පෙනී හිටීමට ගෙන්නන්න Binance එක අධිමදි කරන බවත් පැහැදිලිව පේන්න තියෙනවා. මේ ඉල්ලීම ඒක නිසා විය හැකි. ඒකෙසේ වෙතත් එවැනි ඉල්ලීමක් කළ බව සඳහන් වෙනවා. Patreon එකේ swing trading වලට interested නම් සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයාලට Patreon එකේ හැබැයි පහළම tier එකට නෙවෙයි ඊළඟ tier එකට දෙවෙනි tier එක හෝ ඊට ඉහළ tier එක කැමති level එකකට සම්බන්ධ විය හැකි. පහළම tier එකේ day trading විතරයි share වෙන්නේ. ඉතින් මෙතින් ඊයේ මීට පැය කිහිපයකට කලින් share කරපු hourly chart එකේ share කරපු trade එකක් මේනකොට profit target එක ඉක්මවා ගිහින් තාමත් trending downwards. ඉතින් මෙවැනි opportunities interested නම් ඔයාට hourly chart එකේ 4 hour chart එකේ daily chart එකේ opportunities ලැබෙන විදියට මේව share වෙනවා. ඉතින් සම්බන්ධ වෙන්න Patreon එකට swing trades වලට. day trade කරන්න interested නම් Patreon එකේ owner level එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයාට day trading අපිත් එක්ක කරන්න පුළුවන්. මේ තියෙන්නේ
පැය කීපයකට කලින් ෂෙයා කරපු වෙන ට්‍රේඩ් එකක්. මේ ට්‍රේඩ් එක පැය ගණනාවකට පස්සේ මේ ප්‍රොෆිට් ටාගට් එක රීච් කරා. ඒ කෙසේ වෙතත් අපේ ක්‍රමය තමයි මෙවැනි ට්‍රේඩ් එකක් අපි එකක් රිස්ක් කරලා එකක් ප්‍රොෆිට් ආවට පස්සේ මේ ස්ටොප් එක ට්‍රාන්ස්ෆර් වෙනවා බ්‍රේක් ඉවන් එකට. එතනින් එහාට ප්‍රොෆිට් එක යන්නේ හවුස් මනි වලින් අපේ කැපිටල් වලින් නෙවෙයි. නිසා අපිට රිස්ක් යන්නේ නැහැ කොච්චර වෙලාව ගත්තත්. ඉතින් මෙතනදී මේ විනාඩි කිහිපයක් ඇතුළත මේක 1.4 විතර ලෙවල් එකක් රීච් කරා. මේ 1.4 විතර ලෙවල් එකක් රීච් කරා. එතනදී ඔයාට බ්‍රේක් ඉවන් එකට ස්ටොප් එක ගෙනාවට පස්සේ මේක කොච්චර පැය ගාණක් ගියත් ප්‍රශ්නයක් නැහැ. ඒ ගිහින් උනත් නැවත හැබැයි ප්‍රොෆිට් ටාගට් එක රීච් කරා. මේ එකක් ඊයේ දවසේ ට්‍රේඩර් ජෝ මාකට් අර Binance මේ ෂෝට් එකක් Binance එක ඩීලිස් කරපු නිවුස් එක ඊළඟට Binance Connect නවත්තන වහලා දාන නිවුස් එකත් එක්කම මාකට් එක කොලැප්ස් වෙද්දී one risk කරපු ට්‍රේඩ් එකක් 12 ගේන් එකක් ගත්තොත් මේ සටහනක් මේ තියෙන. ඉතින් මෙවැනි අනපේක්ෂිත සිදුවීම් වලටත් මුහුණ දෙන්න පුළුවන්. ඉතින් ට්‍රේඩ්ස් වල ඉන්නකොට කෙසේ වෙතත් ට්‍රේඩ් එක 1 to 1.5 අපි එක්ස්පෙක්ට් කරනවා. නමුත් මේක ඒ වගේ 12 ගුණයක් ගියපු ට්‍රේඩ් එකක්. ඉතින් මෙවැනි ඔපචුනිටිස් උත් මාකට් එකේ ලැබෙනවා. ඉන්ට්‍රෙස්ටඩ් අයට සම්බන්ධ වෙන්න පුළුවන්. Patreon එකට ලින්ක් එක තියෙනවා YouTube video description එකේ. ඒ ලින්ක් එක විතරක්ම පාවිච්චි කරන්න, වෙන කොහෙවත් තියෙන links වලට අත දාන්න යන්න එපා. Patreon, Twitter ඕන එකක් මගේ YouTube videos වල description box එකේ තියෙන links විතරක් use කරන්න. Telegram එකට පවා. Coinbase US market එකේ Bitcoin futures trading offer කරන්න යන කතාවක් තියෙනවා. මේක මේ ආරංචිය තහවුරු කරගන්න අවශ්‍යයි ඉදිරියේදී. ඉතින් බලමු Bitcoin archive දාලා තියෙන්නේ. එමුණොත් Coinbase එකකින් futures trade කිරීමේ opportunity එකත් market එකට ලැබෙනවා. මේ තියෙන S&P 500 index එකේ volatility එක measure කරන VIX index එක ඊයේ දවසේ VIX එකේ price එක තරමක් VIX එක value එක තරමක් කියලා ගියා. මේක lowest level මේ වරාවේ 12.5 දැන් අද වෙනකොට 16.3 දක්වා volatility එක ඉහළ ගිය බව පේන තියෙනවා. මේක ගොඩක්ම Chinese market එකේ අර sales numbers economy එකේ data වල release වීමත් එක්ක drops එක වෙච්ච වඩාක් බව පේන තියෙනවා. ඒක උසත් crypto market එක අපි බැලුවොත් crypto daily volatility එක බැලුවොත් තාමත් lower levels වල තියෙන. නමුත් අපි hourly chart එකේ බැලුවොත් තරමක පිකප් වීමක් මේක 34 වලට වගේ ඩ්‍රොප් වෙලා තිබිලා මේ වෙනකොට 36.39 වලට ඉහළ ගිය බවත් ක්‍රිප්ටෝ ස්පේස් එකේ පේන තියෙනවා. NFTs සම්බන්ධ තොරතුරක් තියෙනවා. සාමාන්‍ය මේ reputed brands NFTs release කරන එක පොඩි රැල්ලක්. නමුත් මේක NFT series එකක්වත් perform කරේ නැහැ. හරියට කෙසේ වෙතත් මේ ඉරිදා Coinbase අනාවරණය කරා මේ Coca-Cola සම්බන්ධ NFT series එකක් release වෙන බව. මේක එකම මාකට් එකේ NFT වල poor performance එකක් තිබ්බත් කෙසේ වෙතත් මේක 450,000 worth of NFTs විකුණා දැමූ බව වාර්තා වෙනවා collectorsලා විසින්. මේක NFT මේ බේස් කරලා තියෙන මේ Coca-Cola බෝතල් සම්බන්ධ ආර්ට්ස් බේස් කරලා. ඉතින් ඒකේ ගොඩක් ඒ ස්පේස් එකේ තිබ්බ වටිනා කියන පින්තූර නැත්තම් මේ paintings තමයි මේ NFTs වලට mint කරලා තියෙන. එකෙන් මේ වෙනකොට හොඳ response එකක් ලැබුණ බව වාර්තා වෙනවා. ඒකේ overall crypto space එකේ තත්ත්වය මේකයි. මේ daily ගත වෙන පැය 24 ඊයේ දවසේ launch වෙච්ච layer 1 එකේ token එක විතරක් 26% up අනිත් සියල්ල down බව පේන තියෙනවා. global market cap එක බැලුවොත් මේ වෙනකොට 1.17 වල දින ගාණක් තිබිලා අර ඊයේ කලබෑ ගෑනියත් එක 1.15 වලට drop වුණ බවත් market එක 1.36 දක්වා වැටෙන බවත් පේන තියෙනවා. අපි Bitcoin chart එක දිහාට ගියොත් Bitcoin daily Binance එකේ මේ තියෙන්නේ මේ වෙනකොට මේ yellow line එකකින් green line එකෙන් දෙකම පහළ කියන්නේ 20 simple period moving average එක වගේම 50 short term medium term දෙකම bearish බව පේන තියෙනවා. මේක ඉදිරියේදී තත්ත්වය මේ පහළ තියෙන 200 period moving average එක
මේ විදිහට අපි ඉදිරියට ඇඳගත්තොත් මේක හමුවෙන අතුරු බිට්කොයින් ප්‍රයිස් එක සයිඩ්වේස් මූව් එකක යන ගතියක් පේන්න තියෙනවා. මෙතනට આવත් එක අතකට හොඳයි. 200 period moving average එකෙන් bounce එකක් එක්ස්පෙක්ට් කළ හැකි. මේක daily chart එකේ මෙවැනි moving average එකක් විශාල support එකක් විදිහට ගෙනෙන නිසා ඒකටත් අද අලුත් daily candle එකත් price එක තාමත් trending downwards market එක open වෙන තවපැයක හමාරක කාලයක් තියදී අපි අවධානය යොමු කළ යුතු විශේෂම කාරණාව වෙන මේ chart එක මේ ගැන අපි කතා කරමු වෙන අනිත් වීඩියෝ එකට තවත් තොරතුරු ගොඩක් තියෙනවා share කරගමු.